අයිබෝන් අපි දැන් එකතු වෙලා ඉන්නේ අකුර ප්‍රකාශන ස්ටෝල් එකේ අලෙවි ප්‍රවර්ධන කළමනාකරු නිහාල් අලහප්පෙරුම මහත්මයා සමග. ඉතින් අයිබෝන්. අයිබෝන්. මොකක්ද මේ ආයතනය? මේ ආයතනය ඇත්තටම විශේෂයෙන්ම රටේ අධ්‍යාපනය ලබන දුවා දරුවන් වෙනුවෙන්ම කැපවෙච්ච ආයතනයක්. ඔයගොල්ලන්ට පේන ඇති එක වසරේ සිට 11 වසර දක්වා ඕ ලෙවල් දක්වා සියලුම විෂයන්ට අදාළව ප්‍රශ්න පත්‍ර කට්ටල. ඒ කියන්නේ විෂයන් විෂයට සියලුම ප්‍රශ්න පත්‍ර කට්ටල තියෙනවා විෂය නිර්දේශයට අනුකූලව. ඊට අමතරව 6 වසරේ සිට 11 වසර දක්වා කෙටි සටහන් පොත් තියෙනවා. ඒත් මේ අධ්‍යාපනය ලබන ළමයින්ගේ පහසුව සඳහා. ඊට අමතරව තියෙනවා නවකතා, කෙටි කතා, පරිවර්තන කෘති, ඒ වගේම අභ්‍යාස පොත් වැනි විශාල පොත් රාශියක් මේ කුටිය තුල තියෙනවා. මේවා ඇත්තටම 20% වෙළඳ වට්ටමක් දෙනවා. අභ්‍යාස පොත් වලට විශේෂයෙන්ම 30%ක වෙළඳ වට්ටමක් දෙනවා. ඉතින් ඒක තමයි විශාල සේවයක් කරනවා කියන්නේ විශාල වට්ටම් ප්‍රමාණයක් එක්ක අපේ අකුර ආයතනය. ඉතින් මේ පොත් ප්‍රදර්ශනයට එන හැමෝටම ආරාධනා කරනවා අකුර ප්‍රකාශන ස්ටෝල් එකටත් එක්ක සම්බන්ධ වෙන්න. මොකද ඔයාලට මෙතනට ආවොත් ලොකු වට්ටම් ප්‍රමාණයක් වගේම අධ්‍යාපනය හදාරන නංගිලා මල්ලිලා හැමෝටම අවශ්‍ය හැම පොතක්ම එකම තැනකින් ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා.